බජට් රේන්ජ් එකත් එක්ක ඔයාට ගේමින් පැත්තට සහ බජට් රේන්ජ් එකත් එක්ක ඔයාට හැමදේම ගානට කවර් කරන ස්මාර්ට්ෆෝන් එකක් තමයි මෙන්න මේ Tecno pova 5 Pro 5G ස්මාර්ට්ෆෝන් එක. කතා කරමු මේ ඩිවයිස් එකේ ඔයාට මොන වගේ performance එකක්ද බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන්නේ කියන එක ගැන තමයි ඉතින් ඔයාට මේ වීඩියෝ එකෙන් කෙටියෙන් පැහැදිලි කිරීමක් විදියට කතා කරන්නේ. back setup එක පැත්තෙන් කතා කරොත් ඔයාට මේ ෆෝන් එක අපිට 5G connection එක තමයි support කරන්නේ. Tecno pova 5 ස්මාර්ට්ෆෝන් එක ගැන මම කලින් වීඩියෝ එකක් කරලා තිබ්බා. ඉතින් ඔයාට ඒක ගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් අන්න ඒකේ විස්තරය ඉතින් ඔයාට පහළ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් ඔයාට අන්න ඒ වීඩියෝ එක බලන්න පුළුවන්කම තියෙනවා. මේ ෆෝන් එකත් ඉතින් අපිට එයා සාපේක්ෂව performance එකක් ඉතින් ඔයාට මේ ඩිවයිස් එකකට තියෙනවා. නමුත් ඒක චූටි වෙනස් වීමකින් සහිතව. එතකොට මේ ෆෝන් එකේ back setup එක පැත්තෙන් අපිට මේ ඩිවයිස් එකකට අපිට 3D back setup එකක් තමයි ඉතින් ඔයාලට මේ ෆෝන් එකට ලබා දීලා තියෙන්නේ. ඊට අමතරව turbo light make design කියන නමින් තමයි මේ ෆෝන් එකේ back setup එකත් අපිට හඳුන්වා දීලා තියෙන්නේ 5 device එකත් එක්ක විදියටම තමයි. මම කියන්නේ pro device එක විදියට නෙවෙයි 5 device එකත් එක්ක තමයි ඉතින් අපිට මේ ෆෝන් එකේ back setup එක අපිට ඒහා සාපේක්ෂව බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. නමුත් ඒක වෙනසකින් සහිතව. ඉතින් මොකද්ද වෙනස කියන ගැන කතා කරොත් ඔයාලට මේ device එකේ RGB notification lighting system එකක් ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. lighting system එක ගැන කෙටියෙන්ම කතා කරොත් අපිට අමුතු look එකක් ඉතින් අපිට 3D back side එකකින් යුක්තව අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා මේ ෆෝන් එකේ back setup එක. සාමාන්‍ය ඔයාලට කෝල් එකක් එද්දී සහ notification එකක් එහෙම නැත්නම් message වගේ එද්දී එතකොට ඔයාලට ෆෝන් එක on කරද්දී වගේ සහ ෆෝන් එකේ ඔයාලට music වගේ අහද්දී සින්දු අහද්දී ඔයාලට මේ ෆෝන් එකේ lighting system එක අපිට on කරලා තියාගන්න පුළුවන්කම තියෙනවා. ගේමින් පැත්තෙන් ඔයාලට හොඳ vibrate mood එකක් සහිත ඔයාලට මෙන්න මේ lighting system එකත් අපිට එහා සාපේක්ෂව ලස්සන විනිවිද look එකක් ඔයාලට ගන්න පුළුවන්කම තියෙනවා. ඊට අමතරව ඔයාලට ෆෝන් එක charge කරද්දී ෆෝන් එකේ battery low වුණාට පස්සෙත් අපිට මෙන්න මේක on කරගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. අන්න මේ හැම දෙයකටම ඉතින් ඔයාලට මෙන්න මේ settings කරා ඉතින් අපිට customize කරගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් ඔයා edge panel එකක් තියෙන lighting system එකක් පාවිච්චි කරනවා නම් අන්න ඒක ඔයාලට හොඳටම තේරෙනවා. ඔයාලට ලොකුවටම කතා කරන්නේ නැහැ. කෙටියෙන්ම කතා කරොත් ඉතින් ඔයාලට මේ lighting system එක customize කරගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය විදිහට කැමරා පැත්තෙන් කතා කරොත් ඔයාලට dual camera setup එකක් තමයි ඉතින් මේ ෆෝන් එක ලබා දීලා තියෙන්නේ. ඊට අමතරව ඔයාලට dual LED flash light එකක් මේ ෆෝන් එකෙන් back side එකෙන් අපිට camera setup එකෙන් ඔයාලට බලා ගන්නත් පුළුවන්කම තියෙනවා. අපිට සාමාන්‍ය වාට glass front එක සහිතව plastic frame එකක් සහ plastic back setup එකක් තමයි ඉතින් මේ ෆෝන් එකත් වාට ලබා දීලා තියෙන්නේ. device එකේ බර පැත්තෙන් වාට gram 200කට වගේ ටිකක් බර වැඩි. gram 212ක වගේ යුක්ත බරක් තමයි ඉතින් මේ ෆෝන් එක ලබා දීලා තියෙන්නේ. එතකොට frame thickness වගේ පැත්තෙන් වාට millimeters 9ක වගේ frame thickness වගේ තමයි. සාමාන්‍ය ටිකක් ඝනකම device එකක් කිව්වොත් ඉතින් මේක නිවැරදි කියන්න පුළුවන්කම තියෙනවා. ඊට අමතරව වාට SIM break පැත්තෙන් ඉතින් මේ ෆෝන් එක gaming device එකක්නේ. SIM break පැත්තෙන් කතා කරොත් වාට මේ device එකට dedicated slot එකක් ඉතින් අපිට ලබා දීලා තියෙනවා. SD card එක සහිතව වාට SIM දෙකක් පාවිච්චි කරන්නත් පුළුවන්කම තියෙනවා. ඉතින් මේ device එකේ speaker පැත්තෙන් කතා කරොත් වාට stereo sound පහසුකම. ඉතින් වාට හොඳ sound quality එකක් ඉතින් මේ device එකෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා sound quality එක පැත්තෙන්. ඒ වගේම තමයි ඉතින් මේ ෆෝන් එකට IP rating නම් ගොඩක් දුරට වාට සඳහන් වෙන්නේ නැහැ. තියනවාද කියන එක ගැන IP rating support කරන්නේ නැහැ. ඉතින් මෙන්න මේ device එකට මගේ යාළුවෝ display එක ඉතින් ඔයාට ලොකුවටම කයිවාරුක ගහ ඉන්නේ නැහැ. display එක පැත්තෙන් කතා කරොත් අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා not display එකක්. එහෙම නැත්නම් punch hole cutout එකක් විදිහට තියෙන selfie cam එකක් තමයි ඉතින් මේ ෆෝන් එකකට ඔයාට ලබා දීලා තියෙන්නේ. sizes quality පැත්තෙන් කතා කරොත් ඔයාට අඟල් 6.78 inches IPS LCD panel එකක් තමයි ඉතින් ඔයාට මේ device එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ display quality පැත්තෙන්. touch sampling rate එක පැත්තෙන් ඔයාට 240 Hz වලින් තමයි මේ ෆෝන් එකේ touch sampling rate එක පැත්තෙන් තියෙන්නේ. screen refresh rate එක 120 Hz වලින් තමයි ඉතින් මේ ෆෝන් එකේ refresh rate එකේ වාට බලා ගන්නත් පුළුවන්කම තියෙන්නේ. maximum අගයක් විදියට brightness level එක screen brightness quality පැත්තෙන් කතා කරොත් වාට මිස් 580 වගේ වාට peak brightness අගයක් තමයි ඉතින් වාට මේ device එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. සාමාන්‍ය budget එකත් එක්ක අපිට ඒක ලොකුවට අවුලක් වෙන්නේ නැහැ. screen to body ratio පැත්තෙන් වාට 184.7ක screen to body ratio එකක් තමයි මේ device එකට ලබා දීලා තියෙන්නේ. screen resolution පැත්තෙන් වාට pixel resolution පැත්තෙන් වාට 1080 2460 වගේ pixel අගකින් යුක්තව තමයි ඉතින් වාට මේ ෆෝන් එකේ display එක බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. 396ක වගේ pixel density එකක් තමයි ඉතින් වාට මේ ෆෝන් එකේ display එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. display protection යන ලොකුවටම සඳහන් වෙන්නේ නැහැ මේ ෆෝන් එකට තියෙනවද කියන එක පිළිබඳව. කොහොම නමුත් ඔයාට බජට් එකත් එක්ක හොඳ මට්ටමක performance එකක් ඉතින් මේ device එකේ display එකෙන් ඔයාලට බලා ගන්නත් පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට හොඳ refresh rate එකකින් සහ හොඳ brightness quality එකක් ඉතින් මේ device එකට සහ හොඳ pixel එකකින් තියෙන device එකක් කිව්වොත් ඉතින් ඔයාලට මේ ෆෝන් එක නිවැරදි කියන්න පුළුවන්කම තියෙනවා. ඉතින් කොහොම නමුත් අපිට budget range එකත් එක්ක සුපිරි මට්ටමේ display එකක් තියෙන ෆෝන් එකක් කිව්වොත් ඉතින් ඔයාලට මේ ෆෝන් එක confirm කරගන්න පුළුවන්. RAM
RAM එක ROM එක පැත්තෙන් කතා කරොත් ඔයාලට මේ device එක එන්නේ අපිට 8GB RAM එකක් විතරයි. ROM එක පැත්තෙන් කතා කරොත් අපිට 128GB සහ 256 වලින් ඔයාලට මේ phone එකේ ROM එක පැත්තෙන් බලා ගන්නත් පුළුවන්කම තියෙනවා. virtual RAM එක අපිට external virtual RAM එක ඔයාලට GB 8ක වගේ virtual RAM එකකින් තමයි ඉතින් මේ phone එක අපිට බලා ගන්න වෙලා තියෙන්නේ. ඒක GB 16ක්ම එන්නේ නැහැ. නමුත් ඔයාලට GB 8ම තමයි RAM එක තියෙන්නේ. පොඩි තල්ලුවක් විදිහට තමයි ඉතින් ඔයාලට GB 8ක virtual RAM එකක් විදිහට අපිට මේ phone එක ලබා දීලා තියෙන්නේ. hardware පැත්තෙන් කතා කරොත් ඉතින් මගේ යාළුවෝ අනිවාර්යයෙන්ම මේ channel එකට අලුත් කෙනෙක් නම් අපේ channel එක අනිවාර්යයෙන්ම subscribe කරලාම තියාගන්න. hardware පැත්තෙන් කතා කරොත් ඔයාලට Android 13 base එකෙන් support කරන HEOS Point 13 software version එක අවුරුදු දෙකක් දක්වා ඉතින් අපිට අප්ඩේට් වෙනවා කියලා ඉතින් එහෙම නැත්නම් software අප්ඩේට් වෙනවා කියලා ඉතින් අපිට සඳහන් කරලා තියෙනවා. නමුත් ඔයා වීඩියෝ එක බලන වෙලාව අනුව මෙන්න මේ දේවල් වෙනස් වීමකින් සහිතව software features වගේ දේවල් chipset එක පැත්තෙන් කතා කරොත් MediaTek Dimensity 6086 nanometer chipset එක තමයි ඉතින් මේ phone එකට ලබා දීලා තියෙන්නේ. octa-core CPU එකක් සහ GPU එක පැත්තෙන් වාට Mali G57MC2 කියන GPU version එක සහිතව තමයි ඉතින් මේ phone එක වාට බල ගැන්විලා තියෙන්නේ. hardware පැත්තෙන් වාට 100% confirm කරගන්න පුළුවන් හොඳ මට්ටමක තියෙන performance එකක් තියෙන වාට මේ device එක පැත්තෙන් වාට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. ඊට අමතරව gaming පැත්තටදී මේ device එක ගන්නවා නම් කොහොමද ඉතින් මේ phone එක gaming device එකක් තමයි. gaming පැත්තෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙද්දි වාට මේ device එක ලබා දීලා තියෙනවා අපිට cooling system එකක්. technical cooling system එකක් ඉතින් වාට මේ device එක ලබා දීලා තියෙනවා vapor chamber cooling system එකක් විදිහට. ඊට අමතරව වාට gaming device එකක් වශයෙන් වාට මේ device එකට bypass charging technical charging අපිට ලබා දීලා තියෙනවා. කෙටියෙන්ම කතා කරොත් අපිට දන්නේ නැති කෙනෙක් විදියට මෙන්න මේ feature කරහා ඔයාගේ device එක නිතරම charger එක ගහගෙන game play කරනවා නම් මෙන්න මේ technical option එක කරහා ඔයාගේ phone එක charger එක ගහගෙන play කරද්දී ගොඩක්ම රත් වෙන ප්‍රමාණය අඩුයි. ඒකට හේතුව තමයි ඔයාගේ device එක charge වෙන්නේ motherboard එක කරහා තමයි phone එක charge වීමක් වෙන්නේ. නැත්නම් phone එකේ battery රත් වෙන්න බලපානවා. ඉතින් ඔයා නිතරම charger එක ගහන game play කරන කෙනෙක් නම් ඉතින් මෙන්න මේ feature එක ඔයාලට ගොඩක්ම වැදගත් වෙනවා මේ phone එක ඔයා ගන්න ඉන්න කෙනෙක් විදිහට නම්. මේ phone එකේ hardware පැත්තෙන් කතා කරද්දී අපිට gaming පැත්තෙන් වාට හොඳ මට්ටමක උපරිම performance එකක් budget range එකත් එක්ක වාට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. සාමාන්‍යව PUBG සහ Free Fire වගේ නිතරම play කරනවා නම් අපිට PUBG පැත්තෙන් කතා කරොත් වාට මේ device එකෙන් graphic HD වල frame rate එක height වගේ දාලා play කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා. නමුත් ඔයා එක වීඩියෝ බලන වෙලාව අනුව gaming performance සහ gaming settings gaming frame rate වගේ දේවල් වෙනස් වීමකින් සහිතව එතකොට Free Fire පැත්තෙන් කතා කරොත් අපිට Free Fire පැත්තෙන් වාට graphic ultra වගේ දාලා frame rate එක වාට height වගේ දාලා play කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මෙන්න මේ device එකෙන් ආයෙත් කියන්නම් ඉතින් වීඩියෝ බලන වෙලාව අනුව gaming performance අනිවාර්යයෙන්ම change වීමකින් සහිතව මොකද අපිට update වෙන්න මේ දේවල් අනිවාර්යයෙන් වෙනස් වීමකින් සහිතව තමයි තියෙන්නේ. කොහොම නමුත් ඉතින් ඔයාලට මේ device එක gaming පැත්තට ගන්න පුළුවන්කම තියෙන හොඳම budget smartphone එකක් විදිහට ඔයාලට මේ device එක confirm කරගන්න පුළුවන්. සහ ඔයාලට 120 Hz refresh rate එකකින් යුක්තව තමයි ඉතින් මේ phone එකේ display එක පැත්තෙන් අපිට බල ගන්න වෙලා තියෙන. ඉතින් ඔයාලට හොඳ performance එකක් තියෙන මේ device එකෙන් ඔයාලට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. කැමරා පැත්තෙන් කතා කරොත් වාට dual camera setup එකක් තමයි ඉතින් මේ phone එක ලබා දීලා තියෙන්නේ. megapixel 50ක frame rate එක f1.6 wide lens එකක් සහ 0.8 megapixel depth lens එකක් තමයි මේ device එකට තියෙන්නේ. කොහොම නමුත් ඉතින් අපිට කැමරා පැත්තෙන් වාට සාපේක්ෂව හොඳ quality එකක් budget එකත් එක්ක සාපේක්ෂව වාට හොඳ quality එකක් මේ device එකෙන් වාට බලා ගන්නත් පුළුවන්කම හැකියාව තියෙනවා. ඊට අමතරව මේ device එකේ වාට සාමාන්‍ය ultra වගේ lenses නම් එන්නේ නැහැ. මේ phone එකට අපිට dual camera setup එකක් විතරයි තියෙන්නේ. ඒක නිසා ඉතින් වාට ultra wide පහසුම ගොඩක් දුරට මේ phone එකෙන් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ මේ phone එකෙන්. එතකොට video recording පැත්තෙන් කතා කරොත් වාට 2K දක්වා video quality එකක් වාට ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි 180p 30f විදිහට. ඊට අමතරව වාට dual LED flash light එකක් මේ phone එකෙන් back side එකේ අපිට camera setup එකෙන් වාට බලා ගන්නත් පුළුවන්කම තියෙනවා. සාමාන්‍ය අපිට 2K දක්වා කියන්නේ හොඳ quality යුක්තව මේ phone එකේ back cam එකෙන් වාට video quality එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. selfie cam එක පැත්තෙන් කතා කරොත් වාට megapixel 16ක f2.0 wide lens එකක් තමයි තියෙන්නේ. selfie cam එක පැත්තෙන් වාට මේ phone එකට LED flash light එකක් ඉතින් අපිට ලබා දීලා තියෙනවා. අන්න ඒකත් ගොඩක් දුරට වැදගත් වෙනවා. video recording පැත්තෙන් කතා කරොත් වාට 180p 30f දක්වා video quality යුක්තව තමයි ඉතින් මේ phone එකේ selfie cam එකත් වාට බලා ගන්න පුළුවන්කම තියෙන. සාමාන්‍ය budget range එකත් එක්ක video quality තත්ත්වය වාට හොඳයි කියන මට්ටමක තියෙනවා. fingerprint එක වාට side mounted fingerprint scanner එකක් තමයි ඉතින් මේ phone එකට ලබා දීලා තියෙන්නේ. ඊට අමතරව අපිට face cam එක වාට හොඳ fast ඉතින් බලා ගන්නත් පුළුවන්කම තියෙනවා. battery capacity පැත්තෙන් කතා කරොත් ගොඩක්ම දුරට වැදගත් වෙනවා අනිවාර්යෙන් phone එකෙන් ගාදී battery capacity එක. ඉතින් අනිවාර්යෙන්ම මේ channel එක අලුත් කෙනා channel එකත් අනිවාර්යෙන්ම subscribe කරන්න. battery capacity පැත්තෙන් වාට milliamp power 5000 ක battery capacity එකෙන් තමයි මේ phone එක හැමදාම ඉතින් අපිට cover කරලා ඉතින් වාට බල ගැන්වීමක් වෙන්නේ milliamp power 5000 ක battery capacity එකකින් සහිතව. ඒක ගැල්ලුවක් කියන්නේ නැහැ මේ phone එකේ තියෙන chipset එකත් එක්ක බලද්දී. සාමාන්‍ය අපිට දවස් දෙකක experience එකක් ගන්න පුළුවන්කම තියෙන hardware performance තමයි ඉතින් මේ phone එක ලබා දීලා තියෙන්නේ.
charging speed එක පැත්තෙන් වාට 68 watt fast charging තමයි ඉතින් මේ ෆෝන් එකෙන් වාට බලා ගන්න පුළුවන්කම තියෙන turbo charging speed එකක් විදියට. ඉතින් වාට හොඳ charging speed ආසන්න වශයෙන් සාමාන්‍ය අපිට විනාඩි 40ක් එහෙම නැත්නම් විනාඩි 15ක් ඇතුළත වාට 150ක වගේ average මට්ටමේ charging speed එකක් ඉතින් වාට මේ device එකෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. ආසන්න වශයෙන් වාට විනාඩි 40ක් ඇතුළත මේ ෆෝන් එක 100% full charge කරගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඔන්න ඔය දේවල් ටික තමයි මේ ෆෝන් එකේ තියෙන performance ගන්න ඉතින් වාට පුංචි අයිඩියක් ගන්න පුළුවන්කම තියෙන විදිහට උපරිම කෙටියෙන් තමයි ඉතින් මේ වීඩියෝ එකෙන් වාට ගෙනාවේ. කොහොමද මේ ෆෝන් එක අනිවාර්යෙන්ම වාට වැදගත් වෙනවා කියලා මම හිතනවා. සාමාන්‍ය මේ ෆෝන් එකේ තියෙන බජට් රේන්ජ් එකත් එක්ක බලද්දි average මට්ටමට අනිවාර්යෙන්ම වාට පහළ description එකෙන් වාට price එක බලා ගන්න පුළුවන්. අනිවාර්යෙන්ම price range එක වෙනස් වීමකින් සහිතව මොකද වීඩියෝ එක බලන තප්පරයක් පාසා අනිවාර්යෙන් price එක වෙනස් වීමකින් සහිතව තමයි තියෙන්නේ. ඉතින් මේ ෆෝන් එක වාට කොහොමද වැදගත් වෙනවද? අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න මේ ෆෝන් එක වාට වැදගත් වෙනවද නැද්ද කියන එක ගැන. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම මේ channel එකට අලුත් කෙනා channel එකට අනිවාර්යයෙන්ම subscribe කරලා channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. මේ වගේම තවත්ම සුපිරිම ෆෝන් රිවිව් ඩියු කියනවා. ඉතින් ඔක්කොටම මුස්සන්නේ නැද වීඩියෝ පරිස්සමෙන්ම ඉන්න.